සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ලංකාවේ ලොකුම ඔන්ලයින් වාහන සේල් එක වන SL vehicle sale channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාට. ඔන්න මම ඉතින් අදත් ආවා SL vehicle sale YouTube channel එකෙන් අතේ ඇති මුදලට ගන්න පුළුවන් සුපිරිම තත්ත්වයේ තියෙන මෝටර් රථයක් ගැන තොරතුරු අරගෙන. වීඩියෝ එකට යන කලින් ඔයාලා තාම අපිව subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරලා notification bell mark එකත් click කරලා තියාගන්න කියලා ඔයාලට පුංචි මතක් කිරීමක් ආදරෙන් කරනවා. ඉතින් අද අපි ඔයාලව දැනුවත් කරන්න යන මේ මෝටර් රථය Nissan Sunny N16 Super Salon petrol මෝටර් රථයක්. මේකේ brand එක Nissan. මේකේ model එක Sunny N16 Super Salon. මේ මෝටර් රථයේ model year එක 2001. මේ මෝටර් රථය register කරලා තියෙන්නේ 2004 අවුරුද්දේ. නිෂ්පාදිත රට ජපානයේ. මේකේ automatic transmission system එකක් තමයි තියෙන්නේ. මේකේ fuel type එක petrol. මෝටර් රථයේ engine capacity ගැන කතා කරනවා නම් 1600 cc petrol engine එකකින් තමයි සමන්විත වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක පටන් ගන්න කලින්ම කියන්න ඕනේ මේ මෝටර් රථයේ සුපිරිම තත්ත්වයේ තියෙන මෝටර් රථයක් කියලා. ඒ වගේම මේ මෝටර් රථය අනතුරු මුකුත්ම වෙලා නැති සුපිරිම තත්ත්වයේ තියෙන ඉතා පරිස්සමෙන් ගෙදර පාවිච්චි කරපු මෝටර් රථයක්. මේ මෝටර් රථයේ ෆොටෝස් දිහා බැලුවල්මට පේනවා මේක සුපිරිම තත්ත්වයේ තියෙන මෝටර් රථයක් කියලා. තව අපිට අයිතිකර කිව්වා මෙහි දිරුම් කිසිවක් නැහැ කියලා. ඒ වගේම මෝටර් රථය හදන්න කිසිම අඩුපාඩුවක් නැහැ කියලා. ඉතින් වාහනේ අරගෙන ගෑරේජ් ගානේ රස්තිය අඩු වෙන්න ඕනේ නැහැ. අනික SL vehicle sale අපේ YouTube channel එකෙන් හැමදාම ඔයාලට අරගෙන එන්නේ අතේ ඇති මුදලට ගන්න පුළුවන් ගෙවන ගානට වඩා වටින සුපිරිම වාහන විතරයි. ඉතින් මේ Sunny Super Salon මෝටර් රථයත් ඒ වගේම එකක්. ඉතින් මේ මෝටර් රථයේ power steering තියනවායි කියලා ඔයාලා දන්නවනේ. ඒ වගේම power mirror, power shutter ඊටම අනර්ග තත්ත්වයේ තියෙනවා. මේ මෝටර් රථයේ single AC පද්ධතියකින් සමන්විත වෙනා වගේම ඒ ක්‍රියාකාරීත්වය ඊටම අනර්ග තත්ත්වයේ තියෙනවා. මේ මෝටර් රථයේ රියදුර ඇතුළුව 5 දෙනෙක්ට ඊටා පහසුවෙන් ගමන් කරන්න පුළුවන්. මේ මෝටර් රථයේ අමතර උපාංග ගැන කතා කරනවා නම් crystal light system එකක් තමයි මේ මෝටර් රථයේ අඩංගු වෙන්නේ. ඒ වගේම power antenna, RPM meter, touch AC වගේ පහසුකම් වලින් මේ මෝටර් රථය සමන්විත වෙනවා. ඒ වගේම dual airbags වගේ පහසුකම් වලින් මේ මෝටර් රථය සමන්විත වෙනවා. USB MP3 player එකක් වගේම ඊටාම ඉහළ sound system set එකකුත් මේ මෝටර් රථයට එකතු කරලා තියෙනවා. ඒ වගේම රිවර්ස් කැමරා පහසුකම් වලිනුත් මේ මෝටර් රථය සමන්විත වෙනවා. මෝටර් රථයේ ඇතුළත ගැන කතා කරනවා නම් ඔරිජිනල් ලෙදර් සීට් එකක් වගේම ඉන්ටීරියර් ඩිසයින් එක වාහනේට ඔරිජිනල් ආව තත්ත්වයෙම තියෙනවා. වාහනේට රිමෝට් කන්ට්‍රෝල් ඩෝර් ලොක් සිස්ටම් එකක් තියෙනවා වගේම මේ වාහනේ ලයිට් සිස්ටම් එක ගැන විශේෂයෙන්ම කියන්න දෙයක් තියෙනවා. ඒ තමයි වාහනේ fog light system එක original factory fitted fog light system එකකින් තමයි සමන්විත වෙන්නේ. වාහනේ ටයර් ගැන කතා කරනවා නම් අලුත්ම ටයර් හා බැටරි යොදා තියෙනවා. ඒ වගේම ටයර් බැටරි වල තත්ත්වය 100%ක්ම ඉතා හොඳ මට්ටමේ තියෙනවා කියලත් අයිතිකරු අපිට කිව්වා. දැනට මේ මෝටර් රථය කිලෝමීටර් 1,60,000ක් තමයි දුවලා තියෙන්නේ. එන්ජින් එක 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා වගේම දැනට මේ මෝටර් රථය තියෙන්නේ 4 වෙනි අයිතිකරු ළඟ. තව අපිට අයිතිකරු කිව්වා මේ මෝටර් රථයට ඔරිජිනල් පොත වගේම පැහැදිලිව කියවිලි තියෙනවා කියලා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙනවා කියලත් අපිත් එක්ක සඳහන් කළා. ඒ වගේම අයිතිකරු අපිත් එක්ක සඳහන් කළා වාහන හුවමාරුවක් වුණත් සලකා බලන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලටම තේරෙනවනේ මේක අති සුපිරි මෝටර් රථයක් කියලා. ඒ නිසා මේ අවස්ථාව මග අරගන්න එපා. ඉතින් අපි ඊළඟට කතා කරන්න යන්නේ මේ වීඩියෝ එකේ වැදගත්ම කොටස.
ඒක තමයි මේ වාහනේ මිල. මේ තරම් වටින මේ Nissan Sunny N16 Super Salon මෝටර් රථයට අයිතිකරනම් කිව්වේ රුපියල් 35,50,000ක් අවශ්‍යයි කියලා. ඉතින් ඕනම කෙනෙක්ට පේනවා මේ මෝටර් රථය එම මුදලට සෑහෙන වටිනවා කියලා. ඒ වගේම අයිතිකරු අපිට කිව්වා වාහනේ බලලා මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන් කියලා. ඉතින් මේ වටිනා අවස්ථාව මගහැර ගන්නේ නැතුව දැන්ම අයිතිකරු අමතලා වැඩිදුර තොරතුරු දැනගන්න. වාහනේ තියෙන කෑගල්ලේ අයිතිකරුගේ දුරකථන අංක තමයි 077 62 80 990. ඒ වගේම 071 130 76 61 077 62 80 990 හා 071 130 76 61. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් නොවෙන්න පුළුවන්. හැබැයි මේ වීඩියෝ එක මේ වගේ වටිනා මෝටර් රථයක් ගන්න ඉන්න කෙනෙක්ට වැදගත් වෙන්න පුළුවන් නිසා මේ වීඩියෝ එක Facebook එකේ share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම SL Vehicle Sale YouTube channel එකත් subscribe කරලා notification bell එකත් click කරලා තියාගත්තොත් විතරයි අපි මේ වගේ වටිනා වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන් වෙන්නේ. හොඳයි. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔබට සුබ දවසක්.